ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම SL Info Tube වලින් අද අපි ඔයාලට ඉතාමත් රසවත් එළවලු සුප් එකක් සාදා ගන්න ආකාරය කියලා දෙන්නයි යන්නේ. මුලින්ම අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා බලමු. පොඩියට කපාගත් ගෝවකොළ 3, තක්කාලි ගෙඩියක්, ලීක්ස් ගහ, බෝංචි කරල් 10ක්, කැරට් අල 2ක්, කරපිංචා 3, අර්තාපල් ගෙඩි 2ක්, පරිප්පු මේස හැඳි 6ක් පමණ, කොත්තමල්ලි කුඩු තේ හැඳි 1ක්, ගම්මිරිස් කුඩු තේ හැඳි 1ක්, අවශ්‍ය පමණට ලුණු කුඩු ටිකක්, ලුණු ගෙඩියක්, සුදු ලුණු බික් 3ක්, ඉඟුරු ස්වල්පයක්, දෙහි කැබැල්ලක්, අවශ්‍ය පමණට ජලය, පාන් ගෙඩියක්. මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට පොඩියට කපාගත් අල එකතු කරන්න. ඊට පස්සේ පරිප්පු මේස හැඳි 6ක් පමණ එකතු කරන්න. ඒකටම පොඩියට කපාගත් බෝංචි, කැරට්, ලීක්ස්, ගෝවකොළ, තක්කාලි සහ කරපිංච එකතු කරන්න. දැන් ඒකට ලුණු, ඉඟුරු සහ සුදු ලුණු එකතු කරන්න. ඊට පස්සේ කොත්තමල්ලි කුඩු, ගම්මිරිස් කුඩු සහ ලුණු එකතු කරන්න. මේ විදියට එළවලු වැහෙන ප්‍රමාණයට ජල එකතු කරන්න. පැය භාගයක් පමණ පියන වහලා තැම්බෙන්න අරින්න. පැය භාගයක් තැම්බුණු පසු හොඳින් කලවම් කරලා ලිපෙනි වල විනාඩි 5ක් පමණ නිවෙන්න තියන්න. තැම්බුණු එළවලු වලින් කොටසක් තක්කාලි කැබලි සමග ගන්න. තක්කාලි පොඩියට කැපුවේ නැත්තේ තැම්බුණාට පස්සේ තක්කාලි පොත්ත ඉවත් කරන්න පහසු වෙන්නේ නැහැ. හොඳින් තැම්බුණු තක්කාලි පොත්ත මේ විදියට පහසුවෙන් ඉවත් කරගන්න පුළුවන්. ඊට පස්සේ ලිපෙන් ගත්ත එළවලු කොටස මේ විදියට බ්ලෙන්ඩරයට දාලා හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. බ්ලෙන්ඩ් කරගත් කොටස නැවත භාජනයට දාලා හොඳින් කලවම් කරගන්න. අවශ්‍ය නම් නැවත ලිපේ තියලා විනාඩි කිහිපයක් රත් වෙන්න තියන්නත් පුළුවන්. පාන් පෙතිවල දෙපැත්තේ බටර් ගාලා මේ විදියට ටිකක් කර කරගන්න. දැන් අපේ සුප් එක සූදානම්. ඉතින් ඉදිරියටත් මේ වගේ වීඩියෝ ලබා දෙන්න අපි සූදානම්ෙන් ඉන්නවා. අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා අපි ඔයාලට ගෞරවයෙන් ආරාධනා කරනවා. අපිත් එක්ක එකතු වුණ ඔයාලා හැමෝටම ස්තුතියි.